Disclaimer: this channel does not promote or encourage any illegal activities. All contents provided by this channel is meant for educational purpose only. Hi guys, welcome to Tech GeniUsLk. අපි අද බලමු අපේ ෆෝන් එකේ තියෙන ෆ්‍රී ඉන්ටර්නෙට් කොහොමද PC එකට කනෙක්ට් කරන්න කියලා. PC එකට සමහර කට්ටියට දාගන්න බැරි වුණා net mod side එක. අපි බලමු ෆෝන් එකේ තියෙන ඉන්ටර්නෙට් කොහොමද PC එකට කනෙක්ට් කරන්න කියලා. හරි, අපි යමු වීඩියෝ එකට. මුලින්ම මම මගේ VPN app එක on කරගන්නවා. මම මගේ VPN app එකට ගිහිල්ලා VPN එක start කරගන්නවා. හරි, VPN එක connect වෙනවා. ඊට පස්සේ මම මුලින්ම Chrome එකට යනවා. Chrome එකට ගිහලා search කරනවා download pdnet කියලා. pdnet download කියලා ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ උඩින්ම site එකේ pdnet.co කියලා අන්නේ site එකට යනවා. සයිට් එකට ගියොත් ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඒවා මෙන්න මෙතන තියෙනවා. දෙවෙනියට තියෙනවා download android apk file direct කියලා. ඒක දීලා ඔයාලට මෙතෙන් download කරගන්න. හරි, ඒකම ඔයා ආයි search කරගන්න fox5 key for pdnet කියලා. ඔයාලට මෙන්න මෙහෙම result එකක් ඒක license key එක pdnet එකේ ඔයා මෙන්න මෙතන කැමති එකකින් මම මේ දෙවල් link එකෙන් download කරගන්නවා. හරි, මම මේ හැම link එකක්ම දාලා තියෙනවා description එකේ. ඔය description එකෙන් download කරගන්න පුළුවන්. හරි, මෙන්න මේ වෙන මම fox5 එකක් download කරගන්නවා. හරි, ඊට පස්සේ අපි යන්න ඕනේ උඩට ගිහිල්ලා අපි මෙතනින් pdnet එක මුලින්ම install කරගමු. හරි, මම install දෙනවා pdnet එක. මේක පොඩි software එකක්, පොඩි application එකක්, MB එකක්වත් නැහැ. හරි, මම මේක done දීලා දැන් අපිට මේ pdnet එකේ අපිට ආවේ trial version එක. මේකේ ගොඩක් වෙලා connect කරගන්න මේ errors ටිකක් තියෙනවා. ඉතින් මෙතන trial version එකේ තියෙන මගේ මේ මෙතන පෙන්නන මගේ කලින් fox5 එකක් තියෙනවා. ඒක හරි, ඔයාලා මන් දීපු දැන් fox5 එකත් මෙහෙම මේකෙන් install කරගන්න. fox5 එක install කරගත්තට පස්සේ තාම යනවා මගේ installation එක. හරි, fox5 එක download වුණා. ඊට පස්සේ මම මේක open කරන් දෙනවා, done දෙනවා. ඊට පස්සේ මෙතන original මෙතන වැටෙනවා has been unlocked on your phone කියලා. හරි, දැන් මෙතන අපිට මේ pdnet software එකෙන් අපිට පුළුවන් ෆෝන් එකේ තියෙන ඉන්ටර්නෙට් USB tether හරහා USB cable එකක් ගහලා හරි direct wifi වලින් හරි bluetooth වලින් හරි එහෙම ඕන එකකින් අපිට මේක connect කරගන්න පුළුවන්. හැබැයි මම මෙතන ගොඩක්ම recommend කරන්නේ USB tether හරහා දෙන්න. ඒක ගොඩක් speed අනික ඒක ගොඩක් හොඳයි. ඒක ගොඩක් speed, අනිත් දෙකත් speed. ඒ USB tether තමයි ගොඩක් speed එක. හරි, අපි බලමු දැන් අපි PC එක on කරලා කොහොමද PC එකේ settings ටික හදාගන්නේ කියලා. PC එකට යන්න කලින් අපිට තව පොඩි දෙයක් තියෙනවා. මට ඒක අමතනවා කරන්න. මෙතන USB tether කියන එක on කරන්න නම් ඔය මෙතන ෆෝන් එක වගේ developer option එක on කරලා තියෙන්න ඕනේ. ඒක on කරන්න දන්නේ නැත්නම් මම ඒක කියලා දෙන්න දැන් on කරන විදිය. බලන්න මෙතන on කරාම developer option එක on කරන්න කියනවා. ඔයාගේ මෙතන මේක ටික් එක දාපු ගමන් එනවා නම් ටික් එක වැටලා ඔයා බය වෙන්න එපා. ඔයාගේ developer option auto on ලා තියෙනවා. හරි, අපි බලමු දැන් developer option on කරගන්නේ කොහොමද කියලා. ඔයා ෆෝන් එකේ settings වලට යන්න. settings වලට ගිහිල්ලා මෙතන ගිහිල්ලා search කරන්න build කියලා ගාවට ඔසට build number එක එනවා. මෙතන build number කියන එකට ගිහිල්ලා එතන ඔයා හත් පාරක් touch කරන්න. ඊට පස්සේ ඔයාලට ඔයාගේ lock screen password එක ගහන්නේ. ඊට පස්සේ ඔයාලට බලන්න you are now developer model කියලා. හරිද? ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ආයි මෙතනම search කරගන්න. ඒව කියලා ගහන්න. මම ගහුවට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන developer option කියලා එකක් තියෙනවා. ඒකට යන්න. developer option කියන එකට ගිහලා මෙතන බලන්න developer option එක on වෙලා තියෙනවා. ඔයාලට scroll කරාට පස්සේ ඔයාලට බලන්න USB debugging කියලා එකක් තියෙනවා. මෙන්න මේ USB debugging කියන එක ඔයා මෙතනින් on කරගන්න ඕනේ. ටික් එකකින් on කරගන්න ඕනේ. හරි, ඊට පස්සේ දැන් ඔයා ආයි ඔයාගේ pdnet එකට ගිහිල්ලා බලන්න
පීඩියනෙට් එක මෙන්න මෙහෙම සක්සස්ෆුල් විදියට ඕපන් වෙනවා නම් මෙතන ටික් එක වැටලා උඩ මෙහෙම වැටෙනවා නම් ඔයාලා දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ PC එකෙන් USB හරහා කනෙක්ට් කරගන්න. හරි. අපි දැන් යමු අපේ PC එකෙන් කොහොමද ඉතුරු ටික කරන්න කියලා බලන්න. හරි අපිට PC එකටත් software එකක් ඕන මේ pdnet කියන එක මම මේක දාලා තියන්න Google Drive link එකයි download කරගන්න link එකයි මේක දැන් ගත්තට paid version එකක් ගන්න තියෙන්නේ මේ පරණ version එකම ආයලා තියෙනවා මම මේක දාලා තියන්න මම මුලින්ම PC එකට connect කරා cable එක ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මම මෙතන pdnet කියන එක open කරගන්න ඒක agreement එක license එක දීලා next කරගන්නවා තුනම next කරාතර තප්පරකින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙහෙම එනවා ඔයා මේක okay දීලා ඊටසට බලාගන්න පුළුවන් මේක ඕකේ දුන්නාට පස්සේ install USB drive settings up network driver කියලා කියනවා ඒ ටික ඔටෝ යනවා ඊට පස්සේ මෙතන USB mode කියන එක දාලා finish කරගන්න ඕනේ ඊට පස්සේ ඔයාලට පැත්තෙන් බලාගන්න පුළුවන් අපේ phone එක auto connect වෙනවා phone එක connect වෙනවාද කියලා ඔයාලට බලාගන්න පුළුවන් අපේ phone එකේ උඩින් USB කියලා උඩින් අපිට පෙන්නනවා අපේ phone එක connect වෙනවා කියලා හරි හරි දැන් මම browser එක open කරගන්න අපි YouTube එකට ගිහලා බලමු කොහොමද එන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් YouTube එක ඉක්මනටම ආවා මගේ. කිසිම ප්‍රශ්නයක් නැහැ. හරි YouTube එක ආවා. ගොඩක් ස්පීඩ් එකේ ආවා. හරි දැන් අපි ගිහිල්ලා බලමු ඊළඟට අපේ Chrome එකට. Chrome එකේ අපි Google search එකට ගිහිල්ලා බලමු. මොකක්ද මේක අතර වැඩ කරනවාද හරියට වැඩ කරනවාද මගේ කිසිම පැකේජ් එකක් නැහැ මේ වෙලාවේ ඔයාලට බලන්න YouTube එක හොඳට ස්ක්‍රෝල් වෙනවා කිසිම වරක් නැහැ හරි අපි ගිහලා සර්ච් කරමු ශ්‍රී ලංකා කියලා සර්ච් කරමු අපි හරි ශ්‍රී ලංකා කියලා සර්ච් වෙනවා හරි ඔයාලට බලන්න පුළුවන් සර්ච් එක හොඳට යනවා කිසිම අවුලක් නැහැ ඔයාලට බලන්න පුළුවන් දැන් මෙතන මේ ෆෝන් එකෙත් යනවා අපේ ඩේටා කොච්චර රිසීව් වෙනවද කියලා ෆෝන් එකෙත් පෙන්නනවා කිසිම අවුලක් නැහැ හොඳට කනෙක්ට් වෙලා හොඳට ඩේටා බ්‍රවුසින් අපිට කරන්න පුළුවන් අර pdnet එක ගොඩක් මම ගොඩක් දන්න හොඳ විදිහක් මේක අනිත් ක්‍රම වලට වැඩිය අර අනිත් වැඩිය මම ගොඩක් රෙකමන්ඩ් කරන විදිහක් ෆාස්ට් ඉන්ටර්නෙට් යන්න පුළුවන් කිසිම අවුලක් වෙන්නේ නැහැ හරි මේක තමයි අද අපේ වීඩියෝ එක thanks for watching මම tech genius එකෙන් දක්ෂින් රිෂාන් දේවසිංහ